පාලනය කරන මිනිස්සු ඒ සරසම ගේන්න ඕනේ. මොලේ නැති උන් ඉන්නේ ඕල ඒක නෙලා තියෙන්නේ. ඉතින් මට හදන්න දුන්නා මම හදන්නේ නැහැ කඩේ මේක. මේක ඇවිල්ලා මේ දීවරන එන වැඩදී නිකන් අදලා දෙනවා කියලා Like, share and subscribe. Also, hit the bell icon to receive more videos from Made in Sri Lanka. Hello. Morning. කාලෙක කියන්නේ සෙනසුරාවක් නැහැ. සෙනසුරාවක් තාම නැහැ නේ. සෙනසුරාවක් තාම නැහැ නේ. නෑ. කපලා කරන මම. මේක ඕම වීඩියෝ දාලා. මම ෆොටෝ එකක් ගත්තේ නෑ නේ. නෑ ගත්තේ නෑ. ගන්නවද? ගම්. ගන්නවද? මම ෆොටෝ එකක් ගැහුවා කපද්දි. ගම්. අලේ වදිනා කිව්වේ. ගන්න බැලුවා. හා. මේක තමයි. පොඩු අන්සස් කරලා. කවන පළස් වලින් හදා ගන්න මදිනුත් බෑවෝ. මේකෙන් ගහන්න කොට එක්කෝ. මේද්ද? බයිටස් අඩු වෙන නැත්නම් බැටරි බලන්න. ආයෙත් තියෙනවා. පුරුණදී ගේ වැඩි ඔක්කොම ඉවරයිද? ඉවරයි කියන්නේ මේ අර කාමරයේ කුස්සේ බාත් รู මේ හදාගෙන ගියායි පදිංචි. ගියාද? අරුඩත් පොඩ්ඩක් සම මේ ටික අමාරු ඉන්නේ. මොනේ අස්සාව නෑනේ නේ මම ෆේමස් ඇවිල්ලා උට. අනේ අමාරු ඉන්නේ අරු ඩිලන් අනේ කොහොමද ලෙඩේ නේ ඒ ගෝණ යනම් මන් තමයි 50කට මිනිස්සු භාගයක් කියලා නේද? ආ ඊට වැඩි වෙන්නේ කල්පනා කරලා. ඒක ඉවලුනමනේ. ඕ ඉතින් මොනවාද කරන්න කියලා කල්පනා කරනවා නේ. තනි කඩයක් නෑ කමක් නෑ ළමයි ඉන්නවා තේරෙනවද?
Let's meet with another video. Until then, bye bye. Hit the like button and subscribe us to watch more videos. This is Made in Sri Lanka.